ආයුබෝවන් ඔයාලා හැම කෙනෙක්වම cooking wishes by NK YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අන්නාසි වලට ඉස්සු මිශ්‍ර කරලා වෙනස්ම විදියකට රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ රයිස් එක ඔයාලට ඕනෑම උත්සව අවස්ථාවකට ගෙදරට එන අමුත්තන්ට පිළිගන්වන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ රසම රස රයිස් එක හදාගන්නේ කියලා. මුලින්ම ඉස්සු ටිකයි කුකුල් මස් ටිකයි සීසන් කරගන්න අවශ්‍ය පේස්ට් එක හදාගමු. ඒකට අපට අවශ්‍ය වන්නේ මිරිස් කුඩු මේස හැඳි 2යි, ගම්බිරිස් කුඩු මේස හැඳි 1යි, කහ කුඩු මේස හැඳි 1යි, තෙල් මේස හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1මාරයි, සෝයා සෝස් මේස හැඳි 3යි. දැන් මේ ඔක්කොම දේවල් ටික දාලා හොඳට කලවම් කරගෙන මේ විදියට පේස්ට් එක හදාගන්න. මේ තියෙන්නේ ඒ හදාගත් පේස්ට් එක. මෙතන ඉස්සෝ ග්‍රෑම් 200කුයි කුකුල් මස් ග්‍රෑම් 200කුයි අරන් තියෙනවා. දැන් මේ දෙකට හදාගත්ත පේස්ට් එක දාලා හොඳට අනා ගන්න. සීසන් කරගත් ඉස්සෝ ටික පිටි මිශ්‍රණයේ දවටාගෙන විතර එකට දාගන්න. දැන් නැවතත් ඒවා පිටි මිශ්‍රණයට දාලා බෙදගන්න. කුකුල් මසුත් මේ විදියට බෙදගන්න. පොඩියට කපාගත් අන්නාසි ගෙඩි භාගයයි, ලුණු කොළ ග්‍රෑම් 100යි, කැරට් ග්‍රෑම් 200යි, තලාගත් සුදු ලුණු ටිකක්, chili paste මේස හැඳි 2යි, green peas බිත්තර 1යි, කජු ග්‍රෑම් 50යි, බෙදගත් chicken ග්‍රෑම් 200යි, බෙදගත් ඉස්සු ග්‍රෑම් 200යි, සෝයා සෝස් මේස හැඳි 3යි, බත් කෝප්ප 4යි, බටර් මේස හැඳි 4යි, රස අනුව ලුණු ස්වල්පයක්. මුලින්ම භාජනයක් ලිපේ තියලා අන්නාසි ටික දාගන්න. සීනි මේස හැඳි 2ක් විතර දාලා කැරමල් කරගන්න. අන්නාසි ටික මේ ගානට කැරමල් වුණාට පස්සේ මේ විදියට ඉඩ හදලා බටර් ටිකක් දාලා
හොඳින් ටිකක් කලවම් කරගන්න. ඊට පස්සේ සුදු ලුණු ටික දමා හොඳින් බැද ගන්න. සුදු ලුණු ටික වැඩිගෙන එනවා එක්කම කැරට් ටික දාගන්න. හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ කඩු ටික දමා කලවම් කරගන්න. green peas ටිකක් එක් කරන්න. හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ සොයි චිකන් ටිකයි දාලා නැවත මේ විදිහට වැඩගන්න. නැද ඉඩක් හදලා වැඩගන්න. නැද ඉඩක් හදලා පිටරේ දාගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරලා ඊට පස්සේ සෝයා සෝස් එක් කරන්න. චිලි පේස්ට් එක් කර හොඳින් කලවම් කරගන්න.
ඉන්පසු ලුණු කුඩු ස්වල්පයක් රසායන දාගන්න. වත් ටික දාලා හොඳින් කලවම් කරගන්න. දැන් ලුණු ටික දාලා ලුණු ටික හොඳින් කලවම් කරගන්න. මේක හරීම රස රයිස් එකක්. ඒ වගේම මේක හරීම සුවඳයි. ඔයාලත් අදම මේක හදලා බලන්න. මෙවැනි රසවත් වීඩියෝ දාපු ගමන් බලන්න නම් අදම cooking wishes by NK YouTube channel එක subscribe කරන්න. මතක ඇතුව එතන තියෙන bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් ගැටලු කමෙන්ට්ස් වල සඳහන් කරන්න. එහෙනම් තවත් මෙවැනි රසවත් වීඩියෝවකින් හමු වෙමු. එතෙක් ඔයාලට සුබ දවසක්.